KTV. Korean Sir, Korean යන ඇප් එක. ෂණික නූඩල්ස් කියන්නේ අපි හැමෝම ගොඩක් ආසාවෙන් කන්න කැමති දෙයක්. විශේෂයෙන්ම කුඩා දරුවන්ගේ ප්‍රධාන ආහාරයක් බවටත් අද වෙනකොට මේ ෂණික නූඩල්ස් පත් වෙලා ඉවරයි. විවිධ රසවලින් වෙළඳපොලේ තියෙන මේ ෂණික නූඩල්ස් වලට කුඩා දරුවන් වගේම කාර්යබහුල වැඩිහිටියනුත් ගොඩක් දෙනෙක් අද වෙනකොට ඇබ්බැහි වෙලා ඉවරයි. අද අපි කියන්න හදන්නේ ෂණික නූඩල්ස් වල ගොඩක් අය නොදැකපු පැත්තක් ගැන. සාමාන්‍ය නූඩල්ස් වලින් ෂණික නූඩල්ස් වෙනස් වෙන ප්‍රධාන සාධකය තමයි ඒවායේ අඩංගු වෙන රසකාරක පැකට්. ෂණික නූඩල්ස් වල රසකාරක පැකට් දෙකක් හෝ කීපයක් අඩංගු වෙනවා. ෂණික නූඩල්ස් වල අලුත්ම සමාජිකයා තමා කප් නූඩල්ස් කියන්නේ. කාර්යබහුල ගෘහණියන් බොහෝ වෙලාවට තමන්ගේ කුඩා පාසල් දරුවගේ කෑම් පෙට්ටියට පිසින ලද ෂණික නූඩල්ස් පැකට් එකක් දාන්න පුරුදු වෙලා තියෙන්නේ. උදේට ගෘහණියන්ගේ කාර්යබහුලත්වය නිසා වගේම කුඩා ළමුන් ෂණික නූඩල්ස් වලට දක්වන දැඩි කැමැත්ත නිසා. ඉතින් ෂණික නූඩල්ස් මේ තරමටම අපේ ජීවිතවලට සමීප වුණ නිසා නොදැනුවත්වම අපිට සමීප වුණු නරක ප්‍රතිඵලත් එමටයි. අද වෙනකොට විවිධ රටවල සිදු කළ පර්යේෂණ වලින් අපි මේ තරම් සමීප කරගත්ත ෂණික නූඩල්ස් අපිට කොච්චර කරදර ගේනවද කියලා ඔප්පු කරලා තියෙනවා. පෝෂණ වේදීන් ෂණික නූඩල්ස් හඳුන්වන්නේ බාල තත්ත්වයේ ආහාරයක් විදිහට. ඒකට හේතුව ෂණික නූඩල්ස් වල තියෙන අධික පිටි ගතිය, ලුණු ගතිය, තෙල් ගතිය සහ විවිධ ආකලන වර්ග. මේ ආකලන බොහෝමයක සෝඩියම් අඩංගු වෙනවා. ලංකාවේ වැඩිහිටි පුද්ගලයෙකුට දිනකට ගත හැකි උපරිම සෝඩියම් ප්‍රමාණය මිලිග්‍රෑම් 2000ක්. ඒ වුණාට සමහර ෂණික නූඩල්ස් පැකට් එකක සෝඩියම් මිලිග්‍රෑම් 2000කට වඩා තියෙනවා. කප් නූඩල්ස් වල තියෙන සුප් ගතිය නිසා ඒ වගේ තියෙන සෝඩියම් ප්‍රමාණය නූඩල්ස් පැකට් වල තියෙන ප්‍රමාණයටත් වඩා වැඩි. මේ විදිහට අධික ලෙස සෝඩියම් පරිභෝජනය කළාම අධිරුධිර පීඩනය, ආඝාතය, වකුගඩු නරක් වීම සහ පිළිකා වගේ දරුණු රෝගවලට තියෙන අවදානම වැඩි වෙනවා. විශේෂයෙන්ම වකුගඩු වර්ධනය වෙමින් පවතින අවධියේ ඉන්න කුඩා ළමයින්ට වකුගඩු රෝග වැළඳෙන්න ලොකුම හේතුවක් තමා මේ ෂණික නූඩල්ස් කියලා කියන්නේ. ෂණික නූඩල්ස් වල රැලි එකිනෙක ඇලෙන එක වැළැක්වීමට වැක්ස් වර්ගයක් භාවිතා කරනවා. ඒ වැක්ස් තමා ෂණික නූඩල්ස් වලට උණු වතුර දැම්මහම තෙල් තට්ටුවක් පාවෙනවා වගේ අපිට පේන්නේ. ඒ වැක්ස් වර්ග ෂණික නූඩල්ස් හදනකොට උණු වතුර දැම්මහම උණු වතුරේ දිය වෙලා අපේ ශරීරයට උරා ගැනීමට ලේසි තත්ත්වයකට පත් වෙනවා. මෙම වැක්ස් වර්ග ශරීරයට උරාගෙන අක්මාව සහ වකුගඩු වල තැම්පත් වෙලා එම අවයව වලට හානි කරනවා. කප් නූඩල්ස් සෑදීමේදී උණු ජලය ප්ලාස්ටික් භාජනයට දැම්මහම ඒ තුනී ප්ලාස්ටික් භාජනයේ අඩංගු පිළිකාකාරක සංඝටක උණු ජලයේ දිය වෙලා නූඩල්ස් වලට මිශ්‍ර වෙනවා කියලා නිරීක්ෂණය කළා තියෙනවා. එම පිළිකාකාරක නිසා විශේෂයෙන්ම ආහාර ජීර්ණ පද්ධතිය ආශ්‍රිතව පිළිකා ඇතිවීමේ අවදානම් වැඩි වෙනවා. ආසියාවේ රටවල් වල ෂණික නූඩල්ස් පරිභෝජනය ගොඩක් වැඩි. ඒ නිසා ෂණික නූඩල්ස් වල අහිතකර බලපෑමත් අපේ රටවලට ගොඩක් වැඩි. ඒ වගේම ෂණික නූඩල්ස් වල අහිතකර බලපෑම් වැඩිපුරම එල්ල වෙන්නේ කාන්තාවන්ට කියලත් විද්‍යාඥයින් හොයාගෙන තියෙනවා. ඔවුන් කියන විදිහට සතියකට දෙපාරක් හෝ ඊට වඩා වැඩි වාර ගාණක් ෂණික නූඩල්ස් ආහාරයට ගැනීම හෘද රෝග සහ පිළිකා සඳහා අවදානම් සාධකයක්. ෂණික නූඩල්ස් වල තියෙන තෙල් දීර්ඝ කාලයක් නරක නොවී තියාගන්න එම තෙල් හයිඩ්‍රජනීකරණය කියන ක්‍රියාවලියට ලක් කරනවා. එම ක්‍රියාවලියේදී හැදෙන ට්‍රාන්ස් මේදය ශරීරයේ අහිතකර කොලෙස්ටරෝල් වැඩි කරන්න හේතු වෙනවා. මෙම තෙල් නිසා ෂණික නූඩල්ස් වල ශක්ති ප්‍රමාණය අධික වෙලා දීර්ඝකාලීන ෂණික නූඩල්ස් පරිභෝජනය තරබාරු වීමටද හේතු වෙනවා. ෂණික නූඩල්ස් වල තියෙන අධික ආහාර ආකලන ප්‍රමාණය කුඩා දරුවන්ගේ ශරීරවල තැන්පත් වීම හින්දා ෂණික නූඩල්ස් නිතර ආහාරයට ගන්න අවුරුදු 5ට වඩා අඩු කුඩා ළමයින්ගේ විටමින් සහ ඛනිජ ලවණ උරා ගැනීමේ හැකියාව අඩු වෙනවා. එය දරුවන්ගේ බුද්ධිය වර්ධනය වෙන්න අඩාල වෙන්න හේතුවක් වගේම ඇස් පෙනීම දුර්වල වීමටත් හේතු වෙනවා. දැන් ඔබට තේරෙනවා ඇති අපි කොච්චර ආසාවෙන් ෂණික නූඩල්ස් කෑවත් ඒවා හරිම ලේසියෙන් පිළියෙල කරගන්න පුළුවන් වුණත් ඒ වගේ තියෙන භයානක ප්‍රතිඵල අති විශාලයි කියලා. ලංකාව වගේ දියුණු වෙමින් පවතින රටවල් වල ආහාර රටාව වේගයෙන් බටහිරකරණය වෙනවා. ඒ නිසා දවසින් දවස ෂණික නූඩල්ස් පරිභෝජනය වැඩි වෙනවා. ඒකේ ප්‍රතිඵලය වෙන්නේ කුඩා දරුවන්ගේ පෝෂණ මට්ටම සහ සෞඛ්‍ය මට්ටම පිරිහෙන එක. එහෙම වුණාම ඉස්සරහට අපේ රටේ පිළිකා රෝගීන්, දියවැඩියා රෝගීන්, හෘද රෝගීන් සහ තරබාරු පුද්ගලයන්ගේ ගණන තවත් වැඩි වෙනවා. මේ භයානක තත්ත්වයේ තේරුම් අරගෙන අපි උත්සාහ කරන්න ඕනේ මේ ෂණික නූඩල්ස් කියන භයානක හතුරගෙන් ගැලවෙන්න. ඒ සඳහා පෝෂණ වේදීන් ක්‍රම දෙකක් යෝජනා කරලා තියෙනවා. පළවෙනි එක තමයි ෂණික නූඩල්ස් වෙනුවට Tamanගේ ගෙදරදී රසකාරක අඩංගු නැති සාමාන්‍ය නූඩල්ස් පිළියෙල කරන එක.
එතකොට අපිට පුළුවන් තෙල් අඩුවෙන් රසකාරක නැතිව එළවලු වැඩිපුර එකතු කරලා කුඩා ළමයින්ටත් අවශ්‍ය නම් බිත්තරයක් හරි මස් හරි මාළු හරි එකතු කරලා පෝෂණ ගුණය වැඩි කරලා පිළියෙල කරන්න. ඊළඟ යෝජනාව තමයි ක්ෂණික නූඩල්ස් කනකොට ප්‍රමාණය පාලනය කරන එක. ඔබ වෙනදට ක්ෂණික නූඩල්ස් පැකට් එකක් තනියම කෑවනම් අද ඉඳන් කාත් එක්ක හරි බෙදාගෙන කන්න පුරුදු වෙන්න. ඉතින් මෙච්චරකල් රස කර කර කාපු ක්ෂණික නූඩල්ස් වල ඇත්ත කතාව අද මේ වීඩියෝවෙන් ඔයා දැනගන්න ඇති කියලා අපි විශ්වාස කරනවා. ඔයාට තියෙන අදහස පහලින් කමෙන්ට් එකක් දාගෙන යන්න. එහෙනම් අදට අපි ගිහිල්ලා එන්නම්. මේ කතා TV. හැමෝම හොයන කොරියන් ඇප් එක කොකෝ කොරියන් භාෂා විභාගයට හුරු කරන ප්‍රශ්න පත්‍ර 150කට වඩා ඇතුළත් ලංකාවේ එකම ඇප් එක. දැන්ම පිවිසන්න www.coco.lk. කොකෝ කොරියන්ම විතරමයි. කොරියන්ම විතරමයි.